යාළුවනේ ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අදත් ඔයාලට වීඩියෝස් එකක් අරන් ගලා තියෙනවා. මේ වීඩියෝස් එකත් ඔයාලට වටී කියලා තමයි මේ වීඩියෝස් එකත් ඔයාලට අරගෙන ආවේ. ඉතින් අපේ YouTube channel එකේ ගොඩක් වීඩියෝස් තියෙනවා. pre-load ගන්න පුළුවන්, pre-data ගන්න පුළුවන්. ඒ වගේ මාසයක් පුරාවට pre-internet යන හදා ගන්න කොහොමද කියලා වීඩියෝස් කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝස් බලපු නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලලා මාසයක් පුරාවට pre-internet යන හදා ගන්න. ඒ වගේ මේ වීඩියෝස් එක ඔයාලට නොදන්නේ නැවුට බාන්න share කරන්න පුළුවන්. මොකද ඒ යාළුවන්ටත් මේ වීඩියෝස් එක වැදගත් වෙයි. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පළවෙනි වතාවට ඇවිල්ලා වීඩියෝස් එක බලන්න කෙනෙක් නම් ඔයා අපේ YouTube channel එකේ ඔයාලට පුළුවන් අපේ YouTube channel subscribe කරලා අපේ YouTube channel එක දුන්නොත් මේ වගේ වීඩියෝස් හැමදාම 6 වෙද්දි බලන්න. ඉතින් අද වීඩියෝස් එකෙන් කතා කරන්නේ ඉතින් ඔයාලට WhatsApp app එක ඔයාලා අලුතෙන් ෆෝන් එකක් ගත්ත වෙන්න පුළුවන්, පරණ ෆෝන් එක වෙන්න පුළුවන්, නැත්නම් යාළුවෙක්ගේ වෙන්න පුළුවන්, girlfriend ගේ වෙන්න පුළුවන්, boyfriend ගේ වෙන්න පුළුවන්. කාගේ හරි WhatsApp account එකේ ඉතින් මෙන්න මේ වගේ දෙයක් තියෙනවා නම් ඔයාලට ෆොටෝස් එකක් යවන්න බෑ. මෙන්න මේ විදිහට වැටෙනවා නම් ඒ වගේම කෝල් එකක් ගන්න බෑ. මේ විදිහට වැටෙනවා නම් මේක හදාගන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝස් එකෙන් කතා කරන්නේ. අපි බලමු WhatsApp account එකේම ගිහිල්ලා මේක මොකද්ද කියලා. හරි මම මේ විදිහට ඇවිල්ලා ඉන්නවා. ඉතින් මෙතනින් මේ විදිහට මම මේ විදිහට කෝල් එකක් ගන්න යනවා. වීඩියෝ කෝල් එකක් මම මේ විදිහට ගන්න හදනවා. හැදුවට පස්සේ මේ විදිහට එකක් තමයි අපට බලා ගන්න වෙන්නේ. ඉතින් වීඩියෝස් කෝල් එකක් අපට ගන්නත් බෑ. ඒ වගේම මෙතනට මම ෆොටෝස් එකක් යවන්න හැදුවොත් ඒත් මේ විදිහට වැටෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේක මොකද්ද? ඉතින් මේකට මොකද්ද කරන්න ඕනි කියලා තමයි අද මේ වීඩියෝස් එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයාලට මේක හදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා මේ විදිහටම ආපහු මේක ගන්න ඕනි. මේ විදිහට මම ගන්නවා. අරගෙන ඉවිල්ලා මෙතන setting කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා. මම ඊතලමුත් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙතනින් ඔයාලට ටච් කරලා යන්න පුළුවන්. ගියාට පස්සේ මේ විදිහට තමයි අපට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් මේ විදිහට එකක් තියෙනවා. ඒක තෝරගන්න ඕනි ඔයාලා. මෙන්න මෙතනින් මේ විදිහට ඔයාලා යන්න. මෙතන ඊතලෙම මම ඔයාලට පෙන්නනවා. මේ විදිහට ගියාට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ අපිට මේ විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙතන තියෙන ටිකට ඔයාලා එලෝ දීලා තිබුණ නැති වුණොත් තමයි ඔයා මේ විදිහට කෝල් ගන්න බැරි වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් එලෝ දෙන්න මෙතන තියෙන ඔක්කොටම මම මේ විදිහට දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන තියෙන සේරටම එලෝ දීගෙන යන්න. මේ විදිහට ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන්. මම ඊතලමුත් පෙන්නනවා. මේ විදිහට ඔයාලට දෙන්න පුළුවන්. දීලා ඔයාලා මේක හරි ගස්ස ගන්න. මෙතන තියෙන සේරම ටික ඔයාලා හරි ගස්ස ගන්න. ඉතින් ඔයාලට කැමති එකක් තියෙනවා නම් ඒක හරි ගස්ස ගන්න නැතුන් ඉන්නත් පුළුවන්. කැමති නම් ඔක්කොට මෙතන දීලා හරි ගස්ස ගන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයාලගේ කැමැත්තක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ටික හරි ගස්ස ගන්න. හරි ගස්ස ගත්තට පස්සේ ඔයාලට මේ සේරම වැඩ ටික කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. කෝල් ගන්න පුළුවන්. ඒ වගේ මැසේජ් යවන්න, ඒ වගේම වීඩියෝ කෝල් ගන්න, ඒ වගේම ෆොටෝස් එකක් එවලම ගහලා යවන්න. ඒ විදිහට හැම දෙයක්ම ඔයාලට කරගන්න පුළුවන්. මෙතනත් සියල්ලටම එලෝ දුන්නට පස්සේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් එලෝ දෙන්න මේ සියල්ලටම. මේ විදිහට තමයි ඔයාලට මේ ටික හදාගන්න තියෙන්නේ. ඔක්කොටම ඔයාලා මේ විදිහට දාගන්න. දාගත්තට පස්සේ මේක වැඩ කරනවද කියලා අපි දැන් බලමු. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් කෝල් එකක් ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට කෝල් එකක් ගන්න පුළුවන්, වීඩියෝ කෝල් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකේ මැසේජ් යවන්න බැරුම් තිබුණා නම් ඒ වගේම ඔයක වෙන්න පුළුවන්. කෝල් ගන්න නැත්නම් වීඩියෝ කෝල් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට ෆොටෝස් එකක් නැත්නම් මොකක් හරි දෙයක් යවන්න බැරුව තිබුණා නම් ඔයාලට මෙන්න මේ විදිහට ගිහිල්ලා එතන ඔක්කොටම ඕල් දාගත්තට පස්සේ ඔයාලට මේක හදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට දැන් මට කෝල් යන්න නැතුව තිබුණා. ඉතින් මේ විදිහට කෝල් යන එකක් දැන් හරි මට. ඉතින් මේ විදිහට ඔයාලට ගන්න පුළුවන් සියලුම දේවල්. ඒ වගේම කැමරාව ඕපන් වෙන්න තිබ්බා. කැමරාවත් දැන් ඕපන් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හරියට මේක හදාගන්නේ. ඉතින් ඒ වගේ මේ වීඩියෝස් එකත් ඔයාලා නොදන්නේ නැවුට බලන්න ෂෙයා කරන. තවත් අපේ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා අපේ YouTube channel එක දුන්නොත් මේ වගේ වීඩියෝස් හැමදාම 6 වෙද්දි බලන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝස් එකකින් 6ට හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.